ඔයාටම කියලා YouTube channel එකක් create කරගන්නේ කොහොමද කියලා තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් සරලවම කිව්වොත් ස්මාර්ට් ෆෝන් එක use කරලා කොහොමද අපි හරියටම YouTube channel එක create කරගන්නේ කියලා තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all press කරලා තියාගන්න. අපි නම් කෙලින්ම යමු වීඩියෝ එකට. හරි ඔයාලා ඉස්සෙල්ලා අලුතින්ම Gmail account එකක් හදාගන්න ඕනේ. ඉතින් වා ඒකට යන්න ඕනේ මෙන්න මේ විදිහට setting tab එකට ගිහිල්ලා ඊට පස්සේ වා යන්න ඕනේ මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාගේ මෙතන තියෙනවා backup and account නැත්නම් account manager. ඉතින් මගේ තියෙන්නේ account and backup කියලා. right ඒක උඩට ගියාට පස්සේ අපි account and backup එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට interface එක බලාගන්න හම්බ වෙනවා. මේකේ ඔයා මෙතන manage account. ඉතින් ඔයාගේ මේ වගේ manage account මොකක් හරි තියෙන්න පුළුවන්. right ඊට පස්සේ මගේ Gmail ඔයාලට පෙන්නනවා මෙතනින් ඔයාගේ තියෙන Gmail පෙන්නයි. ඉතින් ඔයා මෙතනින් add account කියන එකට click කරගන්න. right ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් Google කියන එකට select කරලා click කරගන්න. right ඊට පස්සේ අපිව මෙහෙම load වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට load වුණාට පස්සේ ඔයාට තියෙන මෙතනින් පල්ලෙහෙන් තියෙන create account උඩ click කරගන්න. ඊට පස්සේ මේ for myself කියන කොට මෙතන මෙතනින් ඔයා personal user කෙනෙක් විදිහට දෙන්න ඕනේ. right මම personal user කෙනෙක් click කරාට පස්සේ අපිව මෙන්න මෙහෙම load වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔය Google account එක create කරගන්න. හරි ඔයාගේ මෙතනින් first name එක මෙතනින් දීලා මෙතනින් surname එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයාගේ ගැලපෙන නමක් දෙන්න. මම මේ විදිහට මගේ first name එකයි surname එකයි දෙකම මෙතනින් දෙනවා. right ඊට පස්සේ මම මෙතනින් දීලා next දෙනවා. හරි next කරාට පස්සේ ඔයාගේ birthday එක දෙනවා. ඉතින් මම මෙතනින් මගේ birthday එකක් දෙනවා. ඉතින් ඇත්ත එකම දෙන්න ඕනෙත් නෑ. ඉතින් මම දෙනවා මෙතනින් මගේ බොරු එකක් දෙනවා. right ඉතින් මම මෙන්න මේ විදිහට birthday එක දුන්නාට පස්සේ okay right ඊට පස්සේ ඉතින් අපි දවසක් දෙනවා. right next කරගන්නවා. next කරගත්තට පස්සේ මෙයාලා අපිට Gmail වගේ select කරලා දෙනවා. ඉතින් ඔයා මෙතනින් පල්ලෙහෙන් Gmail එක create කරගන්නවා නම් create කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට choice අපි ඉතින් මෙතනින් කැමති choice එකක් දෙන්න පුළුවන්. නැත්නම් මෙතනින් create කරගන්නත් පුළුවන්. හරි ඉතින් මම නම් මෙතනින් create කරගන්න යන්නේ නැහැ. මම මෙතනින් එකක් select කරගන්නවා. මෙන්න මේ විදියට කැමති එකක් බලලා ඉතින් ඔයත් කැමති නම් select කරගන්න. ඊට පස්සේ මම මෙතනින් next කරගන්නවා. හරි next කරගත්තට පස්සේ මෙතනින් අපි password එක ඉතින් ඔයාම හොඳට මතක තියාගන්න. හොඳ password එකක් දෙන්න. ඔයාට මතක හිටින password එක. ඉතින් මම මේ විදිහට මගේ password එක දෙනවා. ඉතින් ඔයත් හොඳ password එකක් දෙන්න. ඔයාට මතක හිටින password එක. right ඊට පස්සේ password එක දුන්නාට පස්සේ අපිට පුළුවන් ඔයාගේ mobile number එක දෙනවා නම් මෙතනින් add කරගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාට මේක skip කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මගේ mobile number එක add කරගන්නවා. ඉතින් ඔයා කැමති නම් add කරගන්න නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් skip button එක ඔබලා skip කරගන්න මේක. right ඊට පස්සේ ඔයාට පුළුවන් mobile number එක දීලා හරි mobile number එක වගේ වැඩ කරන mobile number එකක් දෙන්න. මොකද මේකට code එකක් එනවා. code එක එන්නේ මොකද මේ right ඊට පස්සේ ඔයාට තියෙන මෙතනින් next button එක click කරගන්න. right මෙන්න මේ විදිහට next button එක click කරගත්තට පස්සේ මෙතනින් මෙයා agree වෙන්න කියලා කියනවා. මෙන්න මේ විදිහට මම මේ විදිහට agree දෙනවා. right agree දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. එහෙම load වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපේ Google service එක load වෙනවා. ඊට පස්සේ මෙයා Google service එකෙන් load වුණාට පස්සේ අපේ Gmail account එක මෙතනින් පෙන්නනවා. right මේ පෙන්නන්නේ දැන් මෙතන උඩ පෙන්නලා අපේ Gmail account එක අලුතෙන් හදාගත්ත Gmail account එක. හරි දැන් Gmail account එක හදාගෙන ඉවරලා අපි දැන් යන්නේ YouTube channel එක හදාගන්න. අපි ඒකට යන්න ඕනේ YouTube account එකට. අපි යන්න දැන් YouTube app එකට. ඉතින් ඔයාගේ mobile එකෙන් YouTube app එක open කරගන්න. ඒක open කරගත්තට පස්සේ ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාගේ YouTube එකේ ඔයා හදාගත්තේ email එකට Gmail එකට switch වෙන්න ඕනේ. ඔයාට කරන්න තියෙන්නේ මෙතන උඩ click කරලා මෙන්න මේ විදිහට click කරාට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ Gmail එකට select වෙන්න. right ඊට පස්සේ මෙතනින් account වලට ගියාට පස්සේ ඔයාට පෙන්නනවා පල්ලෙහෙන් තාම load වෙනවා. right ඊට පස්සේ ඔයාට පෙන්නනවා මෙන්න මේ හරියෙන් මගේ account set එක. ඊට පස්සේ මෙතනින් මගේ අලුතෙන් හදාගත්තේ Gmail account එක. ඉතින් මේකට no channel කියලා තියෙනවා. ඉතින් මම මේකට තාම channel එකක් නැහැ. right ඒක click කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. right දැන් අපි මෙතනින් අපේ channel එක create කරගන්න යන්නේ. ඔයා ආයෙත් එතන click කරලා ඔයාට පුළුවන් මෙතන තියෙන මේ පල්ලෙහා තියෙන creative channel කියන එකට click කරගන්න. ඉතින් you channel. ඉතින් ඒක you channel කියලා තියෙන අපි දැන් මෙතනින් channel එක create කරගන්න යන්නේ. ඔයාට පුළුවන් මෙතනින් නම දීලා ඔයාගේ channel එකට ගැලපෙන නමක්. ඉතින් ඔයා හොඳට මතක තියාගන්න creative නමක් දෙන්න ඕනේ ඔයාගේ channel එකට. හරියටම ඔයාගේ channel එක හොඳ නමක් දුන්නොත් තමයි channel එක ගොඩක් reach වෙන්නේ. ඉතින් මම මේ විදිහට මගේ channel එකට නමක් දීලා ඉතින් මෙන්න මේ විදිහට edit කරන්න ඕනේ. ඊට පස්සේ
ක්‍රියේට් බටන් එක ක්ලික් කරගන්න. right ඔන්න අපි දැන් channel එක ක්‍රියේට් කරගත්තා. දැන් තියෙන්නේ channel එක verify කරගන්න. ඉතින් අපි channel එක ක්‍රියේට් කරගත්තට පස්සේ අපි කරන්න අනිවාර්යෙන් channel එක verify කරගන්න ඕනේ. මොකද මම ඒකට යනවා Google එකට. ඔයා Google එකට ගිහින් search bar එකේ search කරන්න ඕනේ YouTube Studio www.youtubestudio.com කියලා search කරලා පස්සේ YouTube Studio ගේනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට YouTube Studio එකට ගිහිල්ලා මෙන්න මෙතන YouTube Studio ආවට පස්සේ මෙන්න මෙතන උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනින් desktop mode එක on කරගන්න ඕනේ. ඒකට කරන්න තියෙන මෙතනින් dot උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට desktop site කියන එක ක්ලික් කරගන්න. right ඊට පස්සේ මෙන්න මේ විදිහට අප්ලෝඩ් වෙනවා desktop mode එකේ. දැන් ඉන්නේ මම මගේ YouTube channel එකේ. ඊට පස්සේ අපි අලුතෙන් හදාගත්ත YouTube channel එකට switch වෙන්න ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ account උඩ click කරලා මෙන්න මෙතන click කරලා පස්සේ මෙතනින් account කියන උඩ click කරලා මෙතනින් switch account කියන click කරලා ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා අපේ channel එක උඩ click කරගන්න. right මෙන්න මේ විදිහට මගේ channel එක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. right ඉතින් අපි next button එක click කරගමු. ඉතින් welcome to YouTube Studio. ඉතින් මෙන්න මේ තමයි මගේ පළවෙනියටම YouTube Studio app එක open කරද්දී මෙන්න මෙහෙම තමයි අපිට පෙන්වන්නේ. මොකද මගේ කිසිම subscriber තාම නැහැ අලුත් channel එක හින්දා. right ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන උඩ click කරලා මෙන්න මේ පල්ලෙහා තියෙන setting කියන එක උඩ click කරගන්න. හරි setting වලට ගියාට පස්සේ අපිව මෙහෙම load වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා general කියලා. මෙතන general එක උඩ click කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ මෙන්න මේ වගේ පෙන්වනවා. right මෙතන ඉතින් ඔයාගේ විස්තර දාලා ඊට පස්සේ මෙතනින් කරන්න තියෙන ඔයාගේ mobile number එක verify කර ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන feature enable එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙතන පල්ලෙහා එකේ දෙවෙනි එකේ ඒ කියන්නේ මේ දෙවෙනි එක උඩ මෙන්න මේ දෙවෙනි එක උඩ click කරලා පළවෙනි එක verify එක හරි. දැන් අපි දෙවෙනි එක verify කරගන්න ඕනේ. මෙතනින් mobile number verify කියන එකෙන් click කරාට පස්සේ අපි ලෝඩ් වෙනවා මෙන්න මෙහෙම එකකට. ඊට පස්සේ මෙතන වා ශ්‍රී ලංකා කියලා දෙන්න. මම මෙතනින් ශ්‍රී ලංකා කියලා select කරලා මෙතන මගේ mobile number එක add කරගන්නවා. දැන් අපි mobile number එක add කරලා channel එක verify කරගන්න යන්නේ. right ඊට පස්සේ මෙන්න මේ විදිහට mobile number එක add කරලා channel එක verify කරගන්න යන්නේ. ඉතින් ඔයා වැඩ කරන mobile number එක මේකට දෙන්න ඕනේ. මොකද code එකක් එනවා. ඒ code එක මෙතන paste කරන්න ඕනේ අපි. right mobile number එක දුන්නා. මම මෙතනින් get code කියලා click කරා. දැන් අපේ mobile number එකට code එක එනවා. මම මේ code එක ආවට පස්සේ මෙතනින් code එක දීලා submit කියන බටන් එක click කරගන්නවා. හරි. දැන් ඔන්න මම channel එක verify කරගන්න මෙතනින් submit කරලා ඉතින් ඔයත් මෙන්න මේ විදිහට code එක දීලා channel එක verify කරගන්නවා. right ඊට පස්සේ මෙතනින් අපි phone number verify කියලා. ඉතින් මගේ mobile number එක දැන් verify වෙලා තියෙන්නේ. right ඊට පස්සේ අපි ආයෙත් back කරලා යන්න ඕනේ අපේ channel එකට. දැන් අපි කරන්නේ mobile number එක verify කරලා channel එක හදලා create කරලා ඔක්කොම ඉවරයි. දැන් තියෙන්නේ channel එකේ logo එක add කරන්න ඕනේ. එතකොට banner එක add කරන්න ඕනේ. ඔයාට ගන්න තියෙන්නේ මෙතනින් මෙන්න මේ විදිහට you channel කියන උඩ click කරගන්න. මේක උඩ click කරාට පස්සේ අපිව load වෙනවා අපේ channel එකට. මේ තියෙන්නේ මගේ channel එක. ඉතින් මේකේ logo මොකුත් නැහැ, videos නැහැ. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේක මෙන්න මේ හරිය උඩ තියෙනවා customize channel කියලා. ඉතින් අපි customize එකට යනවා. මෙන්න මේ විදිහට customize එක click කරාට පස්සේ අපි යනවා මෙන්න මේ විදිහට අපේ channel එකේ මෙන්න මේ විදිහකට. ඊට පස්සේ ඔයාට මෙතන පුළුවන් link add කරන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන ඉස්සෙල්ලා මෙන්න මේ හරියට click කරාට පස්සේ ඔයාට logo එකක්. ඉතින් ඔයාලා logo එකක් add කරගන්න ඕනේ, banner එක add කරගන්න ඕනේ. ඔයාට ඕන නම් ඔයාගේ වීඩියෝ එකක් play වෙන වෙලාවට auto watermark එකක් add කරගන්න. ඉතින් ඔයාට මෙතන තියෙනවා ඔයාගේ logo එකේ size එක. ඉතින් ඔයාගේ logo එක size එක MB 4ක් විතර පොඩි size එකකට තමයි logo create කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයා logo එක create කරලා මෙතනින් upload කරන විස්තර ටික ඔක්කොම මෙයාලා මෙතන කියලා තියෙනවා. ඉතින් මං තවත් වීඩියෝ එකක් අරන් එන්නම් කොහොමද අපි logo එකක් හදාගන්නේ, banner එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න, subscribe කරලා තියාගන්න. ඉතින් මං තවත් වීඩියෝස් වලින් කියනවා කොහොමද අපි ඔයාගේ YouTube channel එකට logo එකක් create කරගන්නේ, කොහොමද හරියටම YouTube channel එකේ banner එකක් ඔයාගේ mobile එකෙන්ම create කරගන්නේ කියලා. right so උතනින් ඔයාට මෙතන තියෙනවා ඔයාගේ YouTube banner එකේ විස්තර. ඔයාට පුළුවන් YouTube banner එක create කරගන්න පුළුවන්. right මෙතන තියෙන්නේ ඔයාගේ watermark එක. ඊට පස්සේ ඔයා මෙතන click කරාට පස්සේ ඔයාට මෙතනින් ඔයාගේ YouTube channel එකේ name එක edit කරගන්න පුළුවන්. ඉතින්
වාගේ නම සෙට් නැත්තම් වාට මෙතනින් නේම් එක වෙනස් කරගන්න පුළුවන් නේම් එක චේන්ජ් කරන්න ඊට පස්සේ වාට පුළුවන් මෙතනින් ඔයාගේ YouTube channel එකේ link එක පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන් කැමති නම් ඔයා කැමති විදිහට edit කරගන්න ඉතින් link එක edit කරගන්න පුළුවන් ඉතින් තව ඔයාට මේකේ YouTube channel එකට social media links add කරන්න පුළුවන් ඒ කියන්නේ TikTok එතකොට Facebook link එකක් එතකොට වාට Twitter link මෙන්න මේ විදිහට ඔයාගේ mobile එකේ මේ මොබයිල් සට ඔය පාවිචන සෝෂල් මීඩිය ලින්ක්ස් මෙතනින් ඇට් කරන්න පුළුවන් රයි් ඉතින් මෙන්න මේක තමයි අදගෙන වීඩිය එක ඉතින් අදමං කියල දෙන්න මෙච්චරයි මං ඉස්සහට කියල දෙන්න කොහමද වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ ඉතින් කොහමද චැනල්ල අපි වීස් ගන්න කොහම සබස්ක්‍රයිප් වැඩි කරගන්න ඉතින් අනිවාරෙන් චැනල එකත් එකතු ලයින්නවා තවත් සුපිරි ලස්සන වීඩියෝ එකින් හම්බෙම ඊළඟ වීඩියෝකින් තවත් YouTube වීඩියෝ එකින් හම්බෙම අපේ